සුබ දවසක් කියලා පිළිගන්න. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් තීමනේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාව යාළුවනේ සම්පූර්ණයෙන් නොමිලේ කිසිම ආයෝජනයක් කිසිම රෙෆර් කෙනෙක් නැතුව ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ යාළුවනේ ක්‍රිප්ටෝ කරන්සි ඔයාලා කැමති කොයින් එකක් earn කරගන්න පුළුවන් සුපිරිම සයිට් එක රිවිව් එකක් තමයි අද මේ විදිහට ගෙනලා තියෙන්නේ යාළුවනේ. ඉතින් දිගට වීඩියෝත් එක්ක නැගිලින්න කිසිම තැනක් ස්කිප් කරන්න බෑ යාළුවනේ. මොකද මේක හොඳ අවස්ථාවක්. මොකද සම්පූර්ණයෙන් නොමිලේ තමයි ඔයාලට මේ අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ඒ වගේම ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බා යාළුවනේ මේ විදිහට සම්පූර්ණයෙන් නොමිලේ කොයින් earn කරන්න පුළුවන් සයිට් ගේන්න කියලා. ඉතින් ඒකට උත්තරයක් විදිහටත් එක්ක තමයි මේ විදිහට මම මේ වීඩියෝ එක ගේන්නේ යාළුවනේ. ඉතින් ඒ වගේම ඔයාලට මතක ඇති යාළුවනේ SL Pancha එකතු වෙලා හිටපු යාළුවෙක් නම් ඔයාලට මතක ඇති මම මේ විදිහටම සම්පූර්ණයෙන් නොමිලේ ඔයාලට USDT හොයන්න පුළුවන් සුපිරිම සයිට් එක රිවිව් එකක් කලින් කරා. ඉතින් ඔය දැන් වැටෙන උඩ කාඩ් එකකින් ගිහින් ඔයාලා සයිට් එක වැඩ ගන්න පටන් ගන්න නැත්නම් දැන් අනිවාර්යෙන් පටන් ගන්න යාළුවනේ. ඒක සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි ඔයාලට USDT හොයන්න පුළුවන්. ඉතින් ලයිව් විඩ්‍රෝ එකකුත් ඒ වීඩියෝ එකේ තියෙන එකෙන් අනිවාර්යෙන් මේක බලන්න කියන එක මතක් කරන්න යාළුවනේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලම SL Pancha අපිත් එක්ක නැති යාළුවෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බලන්නේ අන්තර්ජාලයේ මුදල් හොයන්න ආසාවක් දක්වන කෙනෙක් නම් ඔය අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තේ මෙතන බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඒතරම වීඩියෝ දාපු ඔප්ෂන් නොටිෆිකේෂන් නම් මාර්ගෙ මුලින්ම ඔයාලකට වීඩියෝ ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට ලයික් එකක් දාලා මේකට තුරන් තියා වගේ ලන්ඩක් දෙන්න ගන්න. මතක ඇතුව වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතන අදහස් ඇති වෙන ගැටලු හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන. දෙයිම හරි යාළුවනේ ඉතින් හැමදාම ඔයාලා ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කළා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට වඩා පහසුවෙන් පුළුවන් ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මේක තමයි යාළුවනේ මුල්ම ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගැනීම හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔයාලට මෙතන රෙජිස්ටර් සහ ලොගින් කියලා බටන් දෙකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා account එකක් මුලින්ම හදා ගන්න ඕනේ. ඉතින් හැම සයිට් එකකම වගේ ඔයාලා මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරලා මුලින්ම account එක හදා ගන්න ඕනේ. ඉතින් මම ප්‍රෙස් කරන්නම් මේ විදිහට මේ රෙජිස්ටර් කියන බටන් එක දැන් යාළුවනේ. හරි ඉතින් ඔයාලා රෙජිස්ටර් කියන බටන් ප්‍රෙස් කරාට පස්සේ ඉන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන ගොඩක් සරල ඉන්ටර්ෆේස් එකක් තියෙන මේකේ account එක හදාගන්න. ඉතින් ඔයාලට මෙතන වැඩ කරන email address එක ලබා දෙන්න ඕනේ යාළුවනේ අනිවාර්යයෙන්ම. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන හොඳ strong password එකක් දෙන්න. ඉතින් හැමදාමත් කියන වගේ capital ලකුණ simple ලකුණ symbol එකක් සහිත character 8කට වඩා හොඳ strong password එකක් මෙන්න මෙතන ලබා දෙන්න. ඉතින් ඒ ලබා දීපු password එක මේ repeat password එක කියන තැනට නැවතත් ලබා දීලා ඉවරලා මේ I am not a robot කියන tick mark එක දාගන්න ඕනේ යාළුවනේ. මේක දාගෙන ඉවරලා මේ sign up කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් ඔයාලා මේ විදිහට account එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන sign in කියන බටන් එක press කරලා මේකේ login form එකට එන්න. ඉතින් login form එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ ඒ දීපු username password දීලා මේකට log වෙන්න. ඉතින් ඒ වගේම වැදගත්ම දේ තමයි යාළුවනේ මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා කිසිම විදිහකින් multiple account හදන්න එපා මේක කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාලා අනිවාර්යෙන් එක device එකකින් එක account එකකට වැඩි හදාගත්තොත් එහෙම ඔයාලට මේ account එක ban වීමේ හැකියාවක් තියෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම එක device එකකින් එක account එකක් විතරක් හදන්න කියන එකත් මතක් කරනවා යාළුවනේ. ඉතින් මම දැන් මගේ account එකට log වෙන්න යාළුවනේ මේ විදිහට. ඉතින් ඒ විදිහට account එක සාර්ථකව හදාගෙන ඔයාලා account එකට log වුණාට පස්සේ ඔයාලගේ dashboard එක මෙන්න මේ විදිහට තමයි යාළුවනේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ පහළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේකේ විස්තර බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් මේ විදිහට මේකේ හැම විස්තරම ඔයාලට මේකේ dashboard එකෙත් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම ඒ ගැන කතා කරන්න යාළුවනේ ඉස්සරහට කතා කරන ඉඳලා මම මේ dashboard එකේ තියෙන දේවල් ගැන ඔයාලට දැන් කතා කරන්නේ නැහැ. ඉතින් ඒකින් දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කරන්න එපා යාළුවනේ. සම්පූර්ණයෙන් නොමිලේ තමයි ඔයාලට මේ විදිහට මේකේ මුදල් උපයාමේ හැකියාව තියෙන. ඒකින් ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ අපි මුලින්ම යාළුවනේ මේකේ කොහොමද මුදල් උපයන්නේ කියලා බලමු. ඉතින් මගේ account balance එකත් මේ වෙනකොට ඔයාලට බලා ගන්න පුළුවන් 0 විදිහට තමයි තියෙන්නේ යාළුවනේ. ඉතින් මම මුලින්ම මෙන්න මේ ඉරිකැලි තුනක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා මෙතන. ඉතින් මේක ප්‍රෙස් කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනක තමයි එන්නේ යාළුවනේ. ඉතින් මෙතන මේ earn කියන option එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට මේකෙන් මුදල් උපයන්න ලබා දීලා තියෙන ක්‍රම ටික. ඉතින් percent තියෙනවා, PTC තියෙනවා, short link තියෙනවා, auto percent, achievement, lottery, task මේ විදිහට option ගොඩක් තියෙනවා යාළුවනේ. ඉතින් මම මේ එකින් එක කතා කරනවා දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න යාළුවනේ. ඉතින් අපි මුලින්ම මේ percent කියන බටන් එක මෙන්න මේ විදිහට press කරලා බලමු යාළුවනේ. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ දෙනකට අරන් ගිය යාළුවනේ ඔයා percent කෙනක press කරාට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ready time මෙතන ready කියලා වැටලා තියෙනවා. ඒ වගේම එක claim එකකට ඔයාලට coin 1111 ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් ලොකු coin ප්‍රමාණයක් ගියනම් site එක ගොඩක් අලුත් ඉඳ යාළුවනේ. ඉතින් ඒකින්ද දැන් මම මේක වැඩ පටන් ගත්තත් ඔයාලට ලොකු මුදල් ප්‍රමාණයක් මේක උපයා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම පහළට ආවට පස්සේ claim time එකට no time කියලා තමයි වැටලා තියෙන්නේ. ඉතින් මෙහෙම ඔයාලට පහළට ආවට පස්සේ ඔයාලට මේකේ claim එකක් මම දැන් කරන්න යාළුවනේ ඔයාලට පේන්න මේ විදිහට. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මෙන්න මෙතන යාළුවනේ මුලින්ම මේ recapture 3 කියලා තමයි ඔයාලට select වෙලා නැත්තේ. ඉතින් මේක ඔයාලා මෙන්න මේක press කරලා recapture 2 කියන එකට වෙනස් කරගන්න ඕනේ යාළුවනේ. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ I am not a robot කියන ටික් මාක් එක දාගන්න ඕනේ. දාගෙන ඉවරලා ඔයාලට මෙන්න මෙතන වචන තුනක් පේනවා යාළුවනේ. ඉතින් මේ වචනට අදාළ වචන ඉලක්කම් ටික මෙන්න මෙතන ලබා දීලා තියෙනවා යාළුවනේ. ඒ ටික එක පිළිවෙලට මේකේ තියෙන විදිහටම 389 කියලා තමයි තියෙන්නේ යාළුවනේ. ඉතින් ඒක පිළිවෙලට මම මෙතනින් select කරනවා යාළුවනේ 389 කියලා මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙහෙම පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් collect your reward කියන බටන් එක. ඉතින් මේක press කරගන්න මේ විදිහට.
ඉතින් ඔයාලා දැන් බලා ගන්න පුළුවන් යාළුවනේ මට coin 1111 සාර්ථකව ලැබුණා. ඉතින් ගොඩක් ඉක්මනට ඔන්න ওই විදිහට යාළුවනේ ඔයාලට මේකේ අසීමිතව යාළුවනේ මේකේ ක්ලේම් කරගැනීම හැකියාවක් තියෙනවා. කිසිම ලිමිට් එකක් නැහැ. ඒකින්ද ඔයාලට මේකෙන් ලොකු coin ප්‍රමාණයක් ඔයාලා මේක දවසක් වැඩ කරලා උපයා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඉස්සරහට මම කතා කරන්නම් මේ coin අපි withdraw කරගන්නේ කොහොමද, මොන coin විදිහටද මේක withdraw ගන්න පුළුවන්. මේ හැමදේම ඉස්සරහට කතා කරනවා. දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඔන්න ඔය විදිහට පේසට් කරලා යාළුවනේ මුලින්ම ඔයාලට මේකේ මුදල් උපයීම හැකියාව මම ලබා දීලා තියෙනවා. ඉතින් අසීමිතව මුදල් උපයන්න පුළුවන් හොඳම අවස්ථාව මේක. ඉතින් ඊට පස්සේ මේක ඕකේ කියන බටන් එක මම ප්‍රෙස් කරගන්නම් මෙහෙම. හරි ඉතින් ඊට පස්සේ යාළුවනේ අපහොම ඊට තුන ප්‍රෙස් කරමු අපි මේ විදිහට. ඉතින් ඒකල්ලා මෙතන වලට PTC කියලා බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක ප්‍රෙස් කරමු මෙහෙම. ඉතින් මට PTC add දෙකක් available ads දෙකක් විදිහට තමයි මෙතන බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ. ඉතින් ඒ වගේම මට මෙතන coin ප්‍රමාණය 3000ක් ලැබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි බලමු මේක යාළුවනේ මේ ad එක play කරලා. ඉතින් ඔයාලට මෙහෙම පහළට ආවට පස්සේ මෙතන මේ ad එක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තියෙන මේ visit now කියන බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ දෙයක් තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන උඩ බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ තප්පර කන account එක. ඉතින් මේ තප්පර 10 ඉවරන කල්පි මේකේ රැඳිලා ඉන්න ඕනේ මේ විදිහට. ඉතින් සයිට් එක කොහොම හිටියට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අර විදිහම recaptcha එකක් fill කරන්න තැනක් එනවා. ඉතින් මෙතනත් ඔයාලා මේ recaptcha 3 කියන එකට recaptcha 2 කියලා වෙනස් කර ගන්න ඕනේ යාළුවනේ. ඉතින් මේ විදිහට recaptcha 2 කියලා වෙනස් කරගෙන ඉවරලා මේ I'm not robot කියන tick mark එක දා ගන්න ඕනේ. දාගෙන මේ verify කියන බටන් එක press කර ගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ good job කියලා මට coin 2500ක් ඇඩ් වුණා කියලා. ඒ ඇඩ් වුණු 2500 වලට මෙතන එකතු වෙන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් බිඳුවයි තමයි මගේ balance එක තිබ්බේ. දැන් 3611ක් වෙලා තියෙනවා මේ විනාඩිය ඇතුළත. ඉතින් ওই විදිහට අසීමිත ඔයාලට මුදල් හොයන්න හැකියාව තියෙනවා යාළුවනේ. මේ coin එකතු කරලා ඔයාලට මේක withdraw ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් සුපිරිම site එකක් යාළුවනේ. ඉතින් site එක ගොඩක් අලුත්. ඉතින් ඒකින්ද තමයි ඔයාලට මේ විදිහට ලොකු coin ප්‍රමාණයක් මෙයාලා ගෙවන්නේ. හරි යාළුවනේ. ඉතින් මම මේකත් මේ විදිහට මේ okay කියන බටන් එක press කරලා okay කරගන්නවා යාළුවනේ දැන්. හරි ඉතින් අපි ඊට පස්සේ නැවතත් මේ ඊට තුන ප්‍රෙස් කරගමු යාළුවනේ මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන short link කියලා option එකක් තියෙනවා. ඉතින් මේක ප්‍රෙස් කරගන්න මෙහෙම. හරි ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මෙතන තමයි ගොඩක්ම වැදගත් මේ site එකේ මුදල් උපයන්න ගොඩක් අය මිස් කරගන්න තැනක් කියලා ගොඩක් අය අමාරුයි කියන මේ short link click කරන්න කිසිම අපහසුතාවයක් නැහැ යාළුවනේ. හරියට ඉගෙන ගන්න. ඉතින් ගොඩක් අය මේක කියලා දෙන්නේ නැහැ යාළුවනේ. වීඩියෝ වලත් live කවදාවත් ගොඩක් අය මේකේ මේ short link එක click කරන විදිහ කියලා දෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මම එකක් click කරලා පෙන්නනවා යාළුවනේ. ඉතින් ඔයාලා මේ විදිහට බලාගෙන මේක කරන්න. ඉතින් ලක්ෂ 10කට වැඩි coin ප්‍රමාණයක් එක දවසක් වෙලට ඔයාලට මේ site එක කරා උපයා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මේක කරන්න යාළුවනේ. අතාර ගන්න එපා. ඉතින් මෙතනින් ඔයාලට අසීමිතව හොයන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ලක්ෂ 10 coin ප්‍රමාණය මේ site එකේ මේ short link ටික click කරලා විතරක් හෙව්වත් ඔයාලට සුපිරියටම මේකේ මුදල් උපයන්න පුළුවන්. ඉතින් මම ඔයාලට එකක් කරලා පෙන්නන්න යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන coin 15000 ඒ වගේම coin 12900 මෙන්න මේ විදිහට ලොකු coin ප්‍රමාණයක් මෙයාලා ගෙවනවා යාළුවනේ. ඒකින්ද ඔයාලා අනිවාර්යෙන් මේක කරන්න කියලා මතක් කරනවා. ඉතින් මම මෙහෙම පහලට අවිල්ලා යාළුවනේ මම මේ short link එකක් ඔයාලට කරලා පෙන්නන්න. ඉතින් මම මේ visit link කියන බටන් එක මෙන්න මේ විදිහට press කරන්න. හරි යාළුවනේ ඉතින් ඔයාලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් ඔයාලට මේ I am not robot කියන tick mark එක දාගෙන මේ click here to continue කියන බටන් එක press කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් මම මේක press කරන්නම් මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මේ site වලින් site වලට මේක වෙනස් වෙනවා. ඉතින් මෙයාලා මේ දීලා site එකේ මට පොඩි ප්‍රශ්නයක් තමයි අහලා තියෙන්නේ. මෙතන what is your gender කියලා අහලා තියෙනවා. ඉතින් මම මෙතන male කියන බටන් එක මෙන්න මේ විදිහට press කරගන්නවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යාළුවනේ. ඉතින් මෙතන ඔයාලට මේ තප්පර ගන්න count ඉවරනාට පස්සේ මේ get link කියලා බටන් එක ඇවිල්ලා ඇති. ඒ බටන් එක press කරගන්න මෙහෙම. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මට coin 15000ක ප්‍රමාණය සාර්ථකව වැඩි වුණා. ඉතින් ඔයාලට පේන්න තියාළුවනේ ඉතින් ගොඩක් ඉක්මනට ගොඩක් ලේසියෙන් මේ විදිහට මේ coin උපයා ගැනීම හැකියාවක් තියෙන. ඉතින් මේක තමයි යාළුවනේ මේ site එකේ හොඳටම මුදල් උපයන්න ලබා දීලා තියෙන අවස්ථාව. ඉතින් මේක මග අරගන්න එපා. ඔය විදිහට ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලට මේකේ ලොකු coin ප්‍රමාණයක් උපයා ගැනීම හැකියාවක් තියෙන. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම මේ short link කියන එක අනිවාර්යයෙන්ම ඔයාලා කරන්න යාළුවනේ. ඒකින් තමයි ඔයාලට මේ site එකේ ලොකු coin ප්‍රමාණයක් උපයා ගැනීම හැකියාවක් තියෙන. ඉතින් ඔයාලා දැන් ඒක මම සජීව කරලා පින්න ඔයාලට ඒ ගැන දැන් විශ්වාසයක් ඇති යාළුවනේ. ඉතින් මම මේ okay කියලා බටන් එක press කරගෙන මේකෙන් okay කරගන්න. හරි යාළුවනේ ඉතින් අපි බලමු මේකේ අනිත් ටිකේ කොහොමද තව earn කරන්න මේ ලබා දීලා තියෙන option මොනවද කියලා. ඉතින් මෙන්න මේ ID තුන press කරගන්න යාළුවනේ මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලාගෙන මේකේ තියෙන auto payset කියලා option එකක්. ඉතින් මේක press කරගන්න. ඉතින් ඊට කලින් කියන්න ඕනේ යාළුවනේ ඔයාලට මේ auto payset කියන එක සම්පූර්ණයෙන් නොමිලේ තමයි මේ site එකෙන් දෙන්නේ. ඉතින් ඒක ඔයාලා enable කරගන්න නම් අනිවාර්යෙන්ම ඔයාලා මේ auto payset එකට එන්න කලින් ඔයාලා short link කීපයක් press කරලා ඒකේ ලබා energy ප්‍රමාණයක් ලබා දෙනවා. energy ප්‍රමාණයක් යම් ප්‍රමාණයක් එකතු කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි ඔයාලට මේ auto payset කියන option එක enable වෙන්නේ. ඉතින් මම මේක press කරනවා යාළුවනේ මේ විදිහට මේ auto payset කියන එක මෙහෙම. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි යාළුවනේ අරන් එන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ තප්පර 30ක් කවුන්ට් වෙනවා. ඉතින් මේ තප්පර 30 කවුන්ට් වෙනකල් මේ බාරක පිල්ලර ඉවරනකල් විපාටෙන් පිල්ලර ඉවරනකල් අපි මෙතන ඉන්න ඕනේ යාළුවනේ. එච්චරයි වෙන මොකුත් ඔයාලට කරන්න නැහැ. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ එක ක්ලේම් එකකට මේ එක තප්පර 30කට ඔයාලට coin 555 ගන්න මේකෙන් මෙයාලා නොමිලේ ලබා දෙනවා යාළුවනේ. ඉතින් මේක enable කරගන්න ඔයා අනිවාර්යයෙන්ම යාළුවනේ short link
කීපයක් ප්‍රෙස් කරලා එනර්ජි ටිකක් එකතු කරලා තියා ගන්න ඕනේ. ඉතින් එහෙම කරාට පස්සේ ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් යාළුවනේ මම ඒ තප්පරති හිටියට පස්සේ මට coin 555ක ප්‍රමාණයක් ලැබුණා කියලා. ඉතින් මේ මුදල මෙතන වගේ එකතු වෙලා තියෙනවා යාළුවනේ. ඉතින් ওই විදිහට මේ ඔයාලට auto percent එක හරහා ලොකු මුදලක් සැලකිය යුතු මුදලක් හොයන්න පුළුවන්. ඉතින් ඔයාලා එකතු කරගන්න එනර්ජි ප්‍රමාණය අනුව තමයි ඒක තීරණය වෙන්නේ යාළුවනේ. ඉතින් මම මේකත් දැන් ඕකේ කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙතන මේ ඉරිකැල උඩ තුන ප්‍රෙස් කරමු ආපහු. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන achievement කියලා option එකක්. ඉතින් ඒක ප්‍රෙස් කරන්න මම මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යාළුවනේ අපි මේ site එකේ වැඩ කරන විදිහ අනුව මෙයාලා අපිට gift ලබා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් percent 10ක් කරොත් එහෙම ඔයාලට coin 1000ක් ඒ වගේම percent 50ක් කරොත් එහෙම ඔයාලට coin 5000ක් මෙන්න මේ විදිහට ලොකු මුදල් ප්‍රමාණයක් coin ප්‍රමාණයක් මෙයාලා ගෙවනවා. අපි මේ site එකේ වැඩ කරන ක්‍රමයට අනුව තමයි අපි වැඩ කරන ප්‍රමාණය අනුව තමයි මෙයාලා මේ ගේම් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන percent 10 මම එකයි කරලා තියෙන. ඉතින් ඊටු 9 කරාට පස්සේ මෙතන ඕකේ කරලා මට මේ තියෙන coin ප්‍රමාණය මගේ මේ balance එකට එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ওই විදිහට යාළුවනේ මේකේ ඔයාලට අසීමිත මුදල් මේ හැකියාවක් තියෙන. ඉතින් සම්පූර්ණයෙන් නොමිලේ තමයි ඔයාලට මේ දේ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ගොඩක්ම හොඳ site එකක් මේකේ වැඩ කරන්න කියලා මතක් කරනවා. ඊට අමතරව තව එක option එකක් මේලා අපිට ලබා දීලා තියෙනවා යාළුවනේ මේකේ මුදල් ලැබෙන්න. මම ඒකත් ඔයාලට දැන් පෙන්නන්නම්. ඉතින් ඒකට ඔයාලා මේක dashboard එකට ඇවිල්ලා මෙන්න මෙහෙම පොඩ පහළට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලාගෙන මේකේ තියෙනවා මේ referral system එක මෙයාලගේ. ඉතින් ඔයාලට referral percentage එක 155ක් ගෙවන යාළුවනේ ලොකු referral commission එකක් ඔයාලට මේකෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන මේ තියෙන link එක copy කරගන්න මෙන්න වගේ referral link එක. ඉතින් මේ referral link එක copy කරගෙන ඔයාලා social media වල group වල share කරලා පුළුවන් තරම් යාළුවෙකුට ගෙන්න ගන්න. ඉතින් ඒ යාළුව කරන earning එකේ 155ක referral commission එකක් ඔයාලට මේ site එක හරහා ලබා දෙනවා. ඉතින් යාළුවගෙන් කිසිම අඩු කිරීමක් වෙන්නේ නැහැ යාළුවනේ. ඔයාලා යාළුව මේකට ගෙන්න ගන්නවා වෙනුවෙන් තමයි ඒ ආයතනය තමයි ඔයාලට ඒක බෝනස් එකක් විදිහට ලබා දෙන්නේ. ඉතින් ඒකින්ද මේ සයිට් එක පිළිබඳව ලංකාවේ කරන පළවෙනි වීඩියෝ එක මේක. ඒකින්ද අනිවාර්යෙන්ම ඔයාලා මේකේ මේ link එක share කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න යාළුවනේ. ඉතින් සම්පූර්ණයෙන් නොමිලේ හින්දා ගොඩක් යාළුවෝ ඔයාලට මේකට ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই ක්‍රමයේ වලට තමයි යාළුවනේ මේකේ අපිට මුදල් ලිපියා ගැනීම හැකියාව මෙයාලා ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ විදිහට උපයන මේ coin ටික අපි කොහොමද අපේ crypto currency එකක් විදිහට withdraw කරගන්න කියලා දැන් බලමු යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මම මේ ඉරිකැල තුන ප්‍රෙස් කරනවා මේ විදිහට. ඉතින් මේක ප්‍රෙස් කරාට පස්සේ මෙතන withdraw කියලා option එකක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේක මම ප්‍රෙස් කරන්නම් මෙහෙම. ඉතින් මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ තැනකට ඒ යාළුවනේ. ඉතින් ඔයාලට පහළ බලා ගැනීම හැකියාවක් තියෙනවා මේකේ. ඉතින් මෙතන මේ තියෙන ඕනෙම coin එකක් ඔයාලට withdraw කරගෙන හැකියාවක් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ගොඩක් අයට මේ දවස්වල airdrop වලට මේ BNB නැති ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් හොඳ විසඳුමක් වෙයි යාළුවනේ. ඔයාලට මේ BNB නැති ප්‍රශ්නට මෙන්න මේ site එක කරා වැඩ කරලා ඔයාලට මේ BNB උපයා ගන්න පුළුවන් අසීමිතව. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්න කොහොමද ඔයාලා මේ හොයන coin වලින් BNB විදිහට withdraw කරගන්නේ හැමදේම. ඉතින් ඔයාලට මෙතන මුලින්ම යාළුවෝ උඩට ආවට පස්සේ select method කියලා තියෙනවා. ඉතින් මේක select කරගන්න මෙන්න මේ විදිහට percent pay coin base වලට තමයි මේක support කරන්නේ. ඉතින් මම percent pay කියන එක මෙන්න මේ විදිහට press කරගන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ select coin එක කියලා තියෙනවා. ඉතින් මේක press කරාට පස්සේ මෙන්න මේ වගේ තැනක ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට මේක withdraw ගන්න පුළුවන් coins වර්ග ටික. ඉතින් මෙතන ඔයාලට tron coin, light coin, solana, ඊට පස්සේ dog coin, dash coin, bitcoin cash ඒ වගේම ඔයාලට මෙතන යට බලා ගැනීම හැකියාවක් තියෙනවා. binance coin එකත් ඔයාලට මේකෙන් withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔකෙන් bitcoin එකත් withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට ගොඩක් හොඳ විදිහට මේකෙන් කැමති විදිහට මේකෙන් මුදල් උපයා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මම මේක යාළුවනේ මගේ ඔයාලා දකින්න ඇති account එක හැදුවෙත් මම දැන්. ඉතින් ඒකින්ද මම මේක tron coin විදිහට තමයි withdraw කරන්න මගේ percent pay account එකට යාළුවනේ. ඉතින් මම මෙතන මෙන්න මේකට මෙන්න විදිහට select කරනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මගේ amount එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විනාඩි 5ට තමයි යාළුවනේ මම මේ coin 29090ක ප්‍රමාණයක් හොයුවේ. ඉතින් මෙතන යාළුවනේ මම සඳහන් කරලා තියෙනවා ඔයාගේ percent pay එකේ හරි coin base එකේ හරි email address එක මෙන්න මෙතනට ලබා දෙන්න කියලා. ඉතින් ඒක ලබා දුන්නාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා යාළුවනේ. ඔයාලට ඔයාලගේ coin ප්‍රමාණය වෙනුවෙන් ඔයාලට ලැබෙන TRX ප්‍රමාණය. ඉතින් මෙන්න මේක මේ විදිහටම තියලා ඉවරලා යාළුවනේ. ඔයාලට පුළුවන් මේ යට withdrawal කියන බටන් එක press කරන්න. ඉතින් මම දැන් ඒක ඒ විදිහට press කරන්න යාළුවනේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් යාළුවනේ good job කියලා මගේ සතෝස් ප්‍රමාණය මගේ percent pay account එකට send කරා කියලා මේලා message එකක් මට එවලා තියෙනවා යාළුවනේ. ඉතින් අපි ගිහින් බලමු මගේ percent pay account එකට මේ withdraw එක මට සාර්ථකව ආවද කියලා. හරි ඉතින් මම මගේ percent pay account එකේ ඉන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මම මෙහෙම පහලට අවිල්ලා ඔයාලට පෙන්නන්න යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ site එකෙන් මම අර send කරපු සතෝසි 0.4ක ප්‍රමාණය මට අද මේ දවසේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මම වීඩියෝ එක කරන අද දවසේ ඉතින් ගොඩක්ම පහසුවෙන් යාළුවනේ මම මේ වීඩියෝ එක කරන අතරතුර තමයි මෙන්න මේ TRX ප්‍රමාණය හොයාලා withdraw කරේ. ඉතින් ඔයාලට BNB එතකොට Shiba Inu ඕනෙම coin එකක් මම කලින් පෙන්න වගේ ඕනෙම coin එකක් ඔයාලට මේකෙන් මෙන්න මේ විදිහට අසීමිතව හොයන්න පුළුවන්. ඉතින් ඔයාලා දවසක් මහන්සියලා වැඩ කරොත් අනිවාර්යෙන් TRX 5ක් 10ක් අතර ප්‍රමාණයක් හොයාගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඔයාලා දකින්න ඇති ඒක මම සම්පූර්ණ පැහැදිලිව ඔයාලට හැමදේම කියලා දුන්නා. ඉතින් withdraw එක සාර්ථකව ඇවිල්ලා තියෙනවා යාළුවනේ.
ඉතින් මම හිතනවා ඔයාලට මේ සයිට් එක පිළිබඳව 100% පැහැදිලි ඇති වගේම ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා මේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඉතින් ඔයා තාම තෙසල් පංච අපිත් එක්ක එකතු වෙලා නැත්නම් ඉතින් ඔයා අද නම් අපේ වීඩියෝ එක බැලුවා අන්තර්ජාලය මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මෙතන bell icon එක කෝල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලා ළඟට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකෙන් දෙයක් ඔයාගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාලා මේ තොරතුරු දැන් තියවා ගැන උඩට දැනගන්න මතකයට වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වුණ ගැටලු හැමදේම පහළ comment section එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට මලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.